අයිබෝවන්. අද 2024 පෙබරවාරි මාසයේ 27 වෙනිදා අඟහරුවාදා දවස. ඉතින් ඔන්න අපේ නංගින මල්ලිලා සුපුරුදු ආකාරයට ජාතික පාසල අඟහරුවාදා දවසේ ඉංග්‍රීසි විෂයට සූදානම් වෙලා ඉනවා වෙන්නට පුළුවන් මේ මොහොත වෙනකොට ගෙදරට වෙලා. ඉතින් ජාතික රූපවාහිනිය හැමදාමත් ඔබේ දුවදරුවන්ගේ දැයේ දුවදරුවන්ගේ අධ්‍යාපනය උදෙසා වටිනා වැඩසටහන් තිලින කරපු ජාතික නාලිකාව. ඉතින් අදත් අපි සූදානමින් සිටිනවා මේ අපොස සාමාන්‍ය පෙළ විභාගයට මේ ළඟ වෙන අපොස සාමාන්‍ය පෙළ විභාගයට මුහුණ දෙන අපේ පුංචි නංගිලා මල්ලිලට වැදගත් වෙන ඉංග්‍රීසි පාඩම පිළිබඳව ගෙන එන්නට. ඉතින් විශේෂයෙන්ම කියන්නට ඕනේ අධ්‍යාපනය කියන්නේ අවියක් Tamanගේ අධ්‍යාපනය Tamanගේ අනාගතයට ආයෝජනයක් විදිහටත් අපිට කියන්නට පුළුවන්. ඉතින් සුපුරුදු ආකාරයට මාසයේ අවසාන අඟහරුවාදා දවස අද දවස අපි වෙන් කරන්නේ ඉංග්‍රීසි සාහිත්‍යයට. ඉතින් අපි බලමු අද අපිට මොනවද කතා බහ කරන්නට තියෙන්නේ කියලා. ඒ වගේම අපි සූදානම් කරගෙන තියෙනවා පුංචි ඔබට අපේ නංගිලා මල්ලිලට හරිම වැදගත් පාඩමක් විභාගයට අවශ්‍ය අත්‍යවශ්‍ය ඉංග්‍රීසි සාහිත්‍ය පාඩමක් සූදානම් කරගෙන ඉන්නවා. හොඳයි. අද ඉංග්‍රීසි සාහිත්‍ය විෂය ගැන ඔබට කරුණු කියලා දෙන්නට මේ ඉංග්‍රීසි සාහිත්‍ය විෂය ගැන හරිම සරලව හරිම රසවත් විදිහට නංගිල මල්ලිලා ඔයගලන්ට කියලා දෙන්න අද අපිත් එක්ක එකතු වෙලා ඉන්නවා මාළඹේ ස්ලිට් කැම්පස්සේ විලියම් ඇන්ග්ලිස් ආයතනයේ ඉංග්‍රීසි කතිකාචාර්ය නිෂා රත්නායක මහත්මිය. ආයිබෝවන් good afternoon කියලා මිස්ව පිළිගන්නවා අපි. ආයිබෝවන් good afternoon. good afternoon miss. ඔව් ඉතින් අදත් අපි සූදානම් වෙනවා ඉංග්‍රීසි සාහිත්‍ය විෂය සම්බන්ධව වැදගත් කරුණු විභාගයට අපේ නංගිලා මල්ලිලාට වැදගත් කරුණු කතා බහ කරන්නට. ඉතින් මං දැන් වැඩේ බාර දෙනවා අපේ නිෂා මිස්ටර්. Yes, Yashodhara, and my dear children, welcome back. I think it's after 1 month we are meeting in this subject. So especially today we are talking about appreciation of English literary texts. Simply we call it English literature, but you know as you are doing the subject, this is appreciation of English literary texts. දැන් අපේ දරුවෝ දන්නවා සාමාන්‍යයෙන් ඉංග්‍රීසි සාහිත්‍ය කියලා අපි සරලව සිංහලෙන් කතා කරද්දී මේ සබ්ජෙක්ට් එකේ නම වෙන්නේ appreciation of English literary texts. දැන් විභාගෙත් ළඟම මැයි මාසේ විතර එන නිසා මම සබ්ජෙක්ට් නම්බර් එකත් මතක් කරන්නම්. this is 46. 46 තමයි අපේ සබ්ජෙක්ට් නම්බර් එක. එතකොට optional 2 එකේ අපි කියනවා අතිරේක කාණ්ඩ විෂයන් වල දෙවන කාණ්ඩයේ තමයි දරුවනේ අපිට මේ සෞන්දර්ය විෂයක් යටතේ මේ හම්බෙන්නේ අපිට සාහිත්‍ය ඉංග්‍රීසි සාහිත්‍ය. we call that appreciation of English literary text. ඉතින් අද දවසේ ඉංග්‍රීසි සාහිත්‍ය විෂය හදාරන දරුවෝ විතරක් නෙවෙයි අනිත් දරුවන්ට උනත් පාඩම් බලාගෙන ඉඳලා ඔයගලන්ට vocabulary එකතු කරගන්න පුළුවන්. just like English, they can collect their own vocabulary and improve their vocabulary also. Okay, so when we come to this subject, children, it is very important to understand what sort of things are being tested through your examination paper. දැන් අපි හැමදාම ඉංග්‍රීසි ගැන කතා කරද්දී විද්‍යාව ගණිතය මේ ඕනම විෂයක් ගැන කතා කරද්දී ඉස්සෙල්ලාම අවබෝධ කරගන්න ඕන දේ තමයි මේ විෂයෙන් අපිට ලැබෙන එක්සැමිනේෂන් පේපර් එකේ. ඒ කියන්නේ O level පේපර් එකේ මොන වගේ දේවල්ද ඒගොල්ලෝ ඉවැලුවේට් කරන්නේ, අගය කරන්නේ. එහෙම නැත්නම් මනින්නේ කියන එක. So with that you should know what sort of a paper is coming and how should we answer that. මොන වගේ පේපර් එකක් දෙන්නේ, කොහොමද අපි ඒකට ආන්සර් කරන්න attempt කරන්නේ, අපි උත්සාහ කරන්නේ කොහොමද කියන එක. So today we will be focusing on all these topics. Especially we will talk about the way how you should answer the questions you find in the literature paper. That means in your appreciation of English literary text subject. අද අපි කතා කරන්නේ දරුවනේ අපි කොහොමද පේපර් එක ලැබුණාට පස්සේ අපේ අතට පේපර් එකේ එන ප්‍රශ්න වලට උත්තර ලියන්නේ කියලා. මොකද යශෝදරා අපි සාමාන්‍යයෙන් පන්ති කාමරයේ උගන්වලා අපි දරුවොත් එක්ක වැඩි කාලයක් ඒගොල්ලන්ගේ පේපර්ස් එහෙම බලන්න යෙදෙව්වම අපිට අවබෝධ වෙන දෙයක් තමයි ගොඩක් දරුවෝ මැටීරියල් එක හොඳට දන්නවා. ඒ කියන්නේ අපිට තියෙන poems 20, prose passages ඒ කියන්නේ ගද්‍ය රචනා කොටස් 4, novels 3න් ඒගොල්ලන්ට prescribe වෙලා තියෙන novel එක, ඒත් එක්කම අපි ගත්තොත් එහෙම drama දෙකම හොඳට දන්නවා.
but their problem is they don't know how to tackle their answers that should match with the question. එතන තමයි අපිට දරුවනේ ප්‍රශ්නේ තියෙන්නේ. අපි කොහොමද අපේ ප්‍රශ්නෙට ගැලපෙන්න උත්තරේ ලියාගන්නේ කියලා. මොකද in literature you know that we always go to the deeper layers of meaning rather than doing a simple analysis. ඉංග්‍රීසි සාහිත්‍ය විෂය තියෙන දෙයක් තමයි යශෝදරා. අපි හැම වෙලේම සාමාන්‍ය ඉංග්‍රීසි ඉගෙන ගන්න දරුවෙකුට වඩා පේපර් එකේ deeper layers ඉතා ගැඹුරු අවස්ථාවලට ගිහින් තමයි ඉංග්‍රීසි සාහිත්‍ය ඉගෙන ගන්න. ඉතින් මේක හරිම රසවත්. හැබැයි ඒත් එක්කම ඔබට ඔබේ බුද්ධිය, දැනුම, මේ සෙන්ස් එක ඔක්කොම පාවිච්චි කරලා තමයි පේපර් එකට හොඳ ලකුණකට යන්න ඔබ මේක කරන්න ඕන. ඒත් එක්කම දරුවෝ දන්නවා මේ ඉංග්‍රීසි ලිටරේචර් කියන සබ්ජෙක්ට් එකට ඕගොල්ලන්ට ලැබෙන ග්‍රේඩ් එක A, B ඔබට ලැබෙන මේ විෂයේ ලැබෙන ග්‍රේඩ් එක ඉතාම වටිනවා. So in that you should always try to improve yourself in earning marks of this paper. ඒ නිසා දරුවනේ පේපර් එකට ලකුණු ගන්න එකට වැඩි උත්සාහයක් දරන්න මේ කොටසට හොඳ අවධානයක් දෙන්න. So we'll start this. So this is the subject, you know, appreciation of English literary text. Last week also we talked about this. So how to answer the examination paper. So before you go into that, you should have this understanding. You should have this understanding before you start answering. That is basic skills on test in the subject. ඒ විෂයේ මොනවද බලාපොරොත්තු වෙන්නේ ඔබෙන් මේ නිපුණතා විදිහට. ඒවා තමයි ඔබේ ටෙස්ට් පේපර් එකේ ඒගොල්ලෝ ඉවැලුවේට් කරන්නේ. ඒගොල්ලෝ මනින්නේ. So what are they? Knowledge in subject material. You know, in literature we have different materials. Maybe novels, maybe poems, maybe prose passages, maybe dramas, like that we have a lot. එතකොට දරුවනේ ඕගොල්ලන්ට ඒ subject materials ගැන අවබෝධයක් දැනුමක් තියෙනවද? When you read your anthology, you know that we will get an understanding about this topic. That means knowledge in subject material. And when we come to the second part, ability in reading comprehension. What is reading comprehension? අපි ඉංග්‍රීසි සාමාන්‍යයෙන් උගන්වද්දිත් කියනවා මේ comprehension. Comprehension කියන්නේ දරුවනේ කියවා අවබෝධය. අපි සාමාන්‍යයෙන් කියනවා paragraph එකක් කියවලා whether you can understand that. So that is what we call comprehension. අවබෝධයේ ප්‍රශ්න. අපි හිතමු ඔබට poem එකක් දෙනවා. ඒ poem එක කියවලා poem එකෙන් අහන ප්‍රශ්නවලට ඔබට උත්තර දෙන්න පුළුවන්ද? අන්න ඒ වගේ comprehension ability එක ඔබට තියෙනවද? ඒත් එක්කම appreciation. So appreciation in Sinhala we know that agaya kirima, but here we talk about appreciation in a different way. That means whether we can appreciate the quality of the literary work, maybe intellectually, maybe about its effectiveness, using all these things. අපි මේ literary work එක කොහොමද appreciate කරන්න කියන කාරණාව. And analysis. How are we going to analyze this? Then we should know how the contextual clues work. Then මම මේ කියනකොට literature කරන දරුවෝ දන්නවා මොන වගේ වචනද අපි මේ පාවිච්චි කරන්නේ නේද? එතකොට මොන වගේ contextual clues වලටද ගිහිල්ලා තියෙන්නේ? ඒත් එක මොන වගේ meanings වලටද ඇවිල්ලා තියෙන්නේ? If we talk about the technical side, what sort of techniques are being used? මේ වගේ දේවල් ඔයගලන්ට analyze කරගන්න පුළුවන්ද කියන එක. And synthesis. In Sinhala we call that සංශ්ලේෂණය කරගන්න. That means we take all these elements together. අපි මේ ඔක්කොම කියපු දේවල් එක තැනකට එකතු කරගන්න බලනවා synthesis එකේදී. Maybe diverse perspectives. Maybe different things are there in this material, but we have to take all of them together and we have to make a synthesis. So that is your ability of making something creative in this narration. ඔබ බොහොම නිර්මාණශීලී යමක් ප්‍රොඩියුස් කරනවා කියන එකට තමයි ඔබට මේ synthesis කියන හැකියාව බලපාන්නේ. And finally the evaluation. How do you evaluate this? ඔබ කොහොමද මේක මනින්නේ? Maybe with their techniques and all like that. Again you have to take them all together and do the evaluation. එහෙනම් එක material එකක් ගත්තම එක genre එකක් ගත්තම you have different things to focus. Your subject knowledge, that means material knowledge, and your reading comprehension ability. When we come to appreciation, analysis, synthesis and evaluation. ඒ නිසා මේ කොටස් ටික දරුවනේ
ඔබ ඕනම ලිටරරි ජර්නල් එකක් ගත්තට පස්සේ ඔබ ඒකේ අවධානය යොමු කරන්න ඕන කියන කාරණා ටික. මේ ටික තමයි පොදුවේ ගත්තම ඔබේ පේපර් එකේ ටෙස්ට් කරන කාරණා වෙන්නේ. යශෝදරා අපි යමු ඊට පස්සේ මේ paper එකට. So when we go to the paper, children, you know that we have two parts of this paper. අපි දන්නවා paper එක හැදෙන්නේ කොටස් දෙකකින්. එතකොට මේ කියන part section A එකේ part 1 and part 2 කියලා තියෙනවා. නැත්නම් part A and part B කියලා කොටස් දෙකක් තියෙනවා. section A එකේ. එතන තියෙන්නේ we know that contextual questions. contextual questions. අපේ දරුවෝ දන්නවා ඒ කියන්නේ අවබෝධය ප්‍රශ්න. comprehension තමයි තියෙන්නේ. හැබැයි when it comes to English literature, these contextual questions are different than these normal comprehension questions. ඒක දරුවෝ දන්නවා. අපි සාමාන්‍යයෙන් හම්බෙන මේ අවබෝධයේ ප්‍රශ්නවලට වඩා ඉංග්‍රීසි සාහිත්‍යයේ හම්බෙන ප්‍රශ්නවල පොඩ්ඩක් අපේ වැඩිපුර හිතලා උත්තර දෙන්න ඕන තත්ත්වයක් තමයි තියෙන්නේ. අන්න ඒක තමයි නේද මිස් අපි මෙතන අපේ නංගිලා මල්ලිලා තේරුම් ගන්න ඕන වැදගත්ම කාරණාව නේද මිස්. මොකද අර සාමාන්‍ය ඉංග්‍රීසි ප්‍රශ්න පත්‍රයේ තියෙන comprehension කොටසට වඩා මේ English literature කියන විෂයේ මේ පේපර් එකේ තියෙන comprehension කොටස අතිශය වැදගත් වගේම ඒක හොඳින් තේරුම් ගැනීම අත්‍යවශ්‍යයි නේද මිස්? අත්‍යවශ්‍යයි. ඒත් එක්කම දැන් අපි මේක ගත්ත ශිෂ්‍යදරා මෙතනින් හම්බ වෙනවා පේපර් එකේ ඔබ දන්නවා මේ දීපති අපේ ඉංග්‍රීසි ප්‍රශ්න පත්‍ර එකකවත් ඔබට ලකුණු දෙකෙන් බෙදලා හම්බෙන්නේ නැහැ. සම්පූර්ණයෙන් තියෙන ඔබට ලකුණු 100ම දීලා තියෙන earn කරගන්න. එතකොට මේ literature paper එකේ අපි කියනවා මේ කියන මේ contextual questions වලට you know that we will give you 40 marks. ලකුණු 40ක් හම් වෙනවා. 40ම හරි easily earn කරන්න පුළුවන්. ලේසියෙන් earn කරන්න පුළුවන්. ඒකට ප්‍රධාන වශයෙන් අවශ්‍ය වෙන්නේ ඔබට material knowledge එකත් එක්ක අර කියපු දැනුම ඔබට තියෙනවද කියන එක. So let's go to this. So when we come to section A, in part A, you will find some comprehension questions based on the context. That means based on your materials. Part 1, identifying accurately the text and the author. ඔබ දන්නවා ඔබට හම්බෙන පේපර් එකේ කොච්චර මේක සරල කරලා තියෙනවද කියනවනම් යශෝදරා poetry questions ටික poetry කියන නමින්ම තියෙනවා. poems වලින් අහන ටික. drama ටික drama කියලාම දීලා තියෙනවා. prose ටික prose කියලාම දීලා තියෙනවා. So in that case you have 6 questions and you have to identify accurately the text and the author. අපි සිංහලවලදී දන්නවා වගේ අර අපිට දෙනවා සාමාන්‍යයෙන් පොඩි කොටසක් උපුටා ගැනීමක් quotation එකක්. We have to match that with the text and the author. Understanding relationship within the given extract and their familiarity with it. එහෙනම් part 1 එකේදී බලනවා whether you can understand this text and whether you can see the relationship within the given extract and their familiarity. Whether you are familiar with that text. ඔබ දැන් ඒ prose එක හොඳින් දන්නවද? Whether you are familiar with all these characters. Whether you are familiar with these quotations like that. Inferring meaning of given extract. ඒ කියන්නේ දරුවනේ අපිට දීලා තියෙන කොටසේ meaning එක අපි infer කරන්නේ කොහොමද? How do we take out the deeper meanings of these things? Whether we are looking at those symbolisms like that, how do we take out the meaning? අපි කොහොමද මේ meaning එක ගන්න කියන එක අපි inferring meaning කියන කොටසේදී බලාපොරොත්තු වෙනවා. And there's another part, responding to it and demonstrating sensitivity to it. අපි කොහොමද මේකට ප්‍රතිචාර දක්වන්නේ? Okay, that means your part. How do you respond to this? And demonstrating sensitivity. ඔබ ඒ ටෙක්ස්ට් එකට අපි හිතමු උදාහරණයක් විදිහට poem එකක් කියලා. ඒකේ තියෙන කරුණු වලට ඔබ කොහොමද සංවේදී වෙන්නේ? That means how do you get that? What's your emotion? Maybe your own emotion about this. Like that, how do you show your familiarity in this text? So that is what they expect from you in this first part, that means section A, part 1, contextual questions. You know, each question brings you 5 marks. ඔබට එක ප්‍රශ්නයකට ලකුණු 5ක් හම්බ වෙනවා. ප්‍රශ්න 6ක් තියෙනවා. 6 වරක් 5, you have 30 marks. So we say that first part. දැන් අපි දමු first question එක, we'll go to the examples later. First question එකේ A part එක. Identification. That means simply you have to find out the text and the author. මොන text එකේද කවුද ලිව්වේ? That's it. Comprehension.
a simple one, intratextual reference. That means referring to the text. මේ text එකේ දීලා තියෙන කොටසේ මොකද්ද මේ තියෙන සම්බන්ධය? Maybe කවුද කිව්වේ කාටද කිව්වේ like that, maybe something like that. So we call that comprehension. You are given 1 mark. And comprehension, there's another one that goes something related to this B part. B එකත් එක්ක parallel යන තවත් comprehension එකක් එක්ක you will get 1 mark for that. And finally, your response. That means that happens on the understanding of you. ඔබ ඒ ටෙක්ස්ට් එක තේරුම් අරගෙන ඔබ ඒ ටෙක්ස්ට් එක රිලේට් කරන විදිහත් එක්ක ඇති වෙන ප්‍රතිචාරය. Maybe you have to create something new in this answer. So for that, we call that inference. For that part, you will be getting 2 marks. Altogether, 5 marks for one question. So each question, you will get 5 marks. Yes. Now, we'll go to some examples. So you know, as I told it earlier, that you will be given 6 questions. ඒකත් ගොඩාක් සරල කරලා යශෝදරා poems 20න් ගන්න ටික වෙනම poetry කියලා තියෙනවා. ඒත් එක්කම novels, අපේ prose passages තියෙනවා 4ක් ගද්‍ය කොටස්. එතකොට ඒ prose passages වලින් ගන්න ටික වෙනම prose කියලාම name කරලාම තියෙනවා, label කරලා තියෙනවා. drama දෙකක් තියෙනවා, drama දෙකත් වෙනම drama කියලා තියෙනවා. Then you have to identify all these things. Okay. So take a small time and see what is this. So now I have not labeled them. I label kala nෑ මේක poem එකක්ද මොකක්ද කියලා, but in your paper you will get that. Examples: his wings are clipped and his feet are tied, so he opens his throat to sing. So what's this? You know that this comes in poetry. So when we go to that, they will say that it's, what is the poem? ඔබ දන්නවා අපේ දරුවෝ කරන අය මේ විෂය. So this is I Know Why the Cage Bird Sings by Maya Angelou. So Maya Angelou is a kind of a poetess who is highly acclaimed as an American poetess. And she is known to be a social activist. So in that case, he wrote this poem, I Know Why the Caged Bird Sing. මේක කියාදී දරුවනේ caged bird sings. මේ කූඩුවක හිර කරලා ඉන්න කුරුල්ලෙක් සින්දු කියනවා. ඒක තමයි poem එකකින් කියන්නේ. Now when you do the poem, you will be able to compare and contrast the differences between this caged bird and the free bird. එතකොට ඕගොල්ලන්ට අනිවාර්යයෙන්ම meaning එකක් infer කරද්දී මේ වගේ poems වල background එක, මේ poet ගේ background එක පොඩ්ඩක් දැනගෙන ඉන්න එක වටිනවා. ඒ කියන්නේ poet ගේ background එක අධ්‍යයනය කරලා තියෙන එක වැදගත් නේද? වැදගත් වෙනවා. යශෝදරා අපි සාමාන්‍යයෙන් මේගොල්ලන්ට poem එක explain කරද්දී දරුවොත් එක්ක අපි poet ගේ background එක පොඩ්ඩක් කියනවා. මොකද සමහර විට poetry කියන එක එහෙම නැත්නම් මොනවා හරි දෙයක් නිර්මාණයක් වෙනවා කියලා කියන්නේ එතන යශෝදරා ඒ ලේඛකයාගේ පුද්ගලික වටපිටාව අත්දැකීම් වගේ දේවල් තියෙන්න පුළුවන්. එතන අන්තර්ගත වෙන්න පුළුවන්. අන්තර්ගත වෙන්න පුළුවන්. So in this case that is true, because when we talk about Maya Angelou, she has written all these things because of her traumatic experiences which she had in her childhood. එයා black American කෙනෙක් විදිහට එයාට තිබුණු අත්දැකීම් එක්ක තමයි එයා මේක ලියන්නේ. I Know Why the Caged Bird Sings. So in that case, so this is really important. So the answer should be I Know Why the Caged Bird Sings by Maya Angelou. දැන් මගේ ටිප් එක තමයි දරුවනේ ඕගොල්ලන්ට මෙන්න මේ කොටසදී කිසිම වෙලාවක ඕගොල්ලෝ මේ poem එකේ නම ලියද්දි capital simple වත් වරද්දන්න එපා. ඔබට anthology එකේ මුල් පිටුවේ, anthology කියන අපේ ඔයගොල්ලෝ දන්නවා ඔක්කොම මේ poems ටික එකතු කරලා තියෙන අපේ textbook එක, we call it anthology. So in that anthology, on the very first page, you are given all these names. මේ poems ඔක්කොගෙම නම් ටික සහ ඒ authorගේ නම ලියන්නේ කොහොමද කියන එක හරියටම තියෙනවා. ඉතින් එක punctuation mark එකක්වත් වරද්දන්න නැතුව මේ authorගේ නම එහෙම නැත්නම් poem එකේ නම, prose එකේ නම ලියද්දි එක අකුරක්වත් capital simple වරදින්න නැතුව හරියට ලියන්න පුරුදු වෙන්න. එහෙම නැත්නම් you will not get the marks. That's it. Okay, then name the text in which these lines appear, name the author. So that is I Know Why the Caged Bird Sings by
Maya Angelou. So that is it. I know why the cage bird sings. You know how do they appear. ඔයගොල්ලන්ගේ පොතේ තියෙන විදිහටම capital ලකුණු capital වලින් ලියලා you have to write it down correctly. So that is it. ඒක ඒ කොටස විතරක් ලියුවම ඇති. Then the second part B. Who is referred to as his? His wings are clipped කියලා කිව්වේ. එයාගේ wings clip කරලා තියෙන්නේ. අපි ඔතනදි කියනවා දරුවනේ ටෙක්නික්ස් වලට ගියොත් අපිට ටැක්ටයිල් ඉමේජරි එකක් දැනෙනවා. ඒ කියන්නේ අපිට ටිකක් අර කෙනෙක්ගේ අත්තටු දෙකක් මෙහෙම එකතු කරලා ක්ලිප් කරලා වගේ අපිට හැඟීමක් දැනෙනවා. ඒ හැඟීම අපිට විෂුවල් ඉමේජරි එකකින් ටැක්ටයිල් ඉමේජරි එකක් කරහා දෙනවා. ස්ටුඩන්ට්ස්ලා දන්නවා අපේ මේ ටෙක්නික්ස් ගැන. මම මේ කිව්වේ පොඩ්ඩක් එහා දෙයක්. but here who is referred to as his. කවුද දැන් අපි his කියලා හඳුන්වන්නේ මෙතනදී? his කියලා හඳුන්වන්නේ අපි මේ caged bird ව. එහෙම නැත්තම් හොඳටම poem එකේ infer meaning එක දන්න දරුවෝ දන්නවා the oppressed people. oppressed people කියන්නේ මෙතනදී white and black Americans ලගේ ගැටුමේදී black Americans තමයි oppressed උනේ. So we call them the oppressed people. So they are being called his. ඔතනින් පොඩ්ඩක් එහාට ගිහින් ඕගොල්ලන්ට පොඩ්ඩක් poem එකත් එක්ක කතා කරොත් his කියන තැන again there's a technique. You know in literature there are techniques. එතකොට අපි ඒ ටෙක්නික් එක මොකද්ද? අපි කියනවා මේ සතෙකුට හරි එහෙම නැත්නම් ඉනැනිමේටින් එකකට හරි අජීවී වස්තුවකට හරි මේ සජීවී බවක් එකතු කරලා කතා කරනවා නම් ඒකට අපි කියනවා personification. So they are given human attributes. ඒගොල්ලන්ට මානුෂික හැඟීම් දීලා qualities දීලා අපි ඒගොල්ලන්ට his he වගේ කතා කරනවා. So we call that personification. in සිංහල අපි කියනවා පුද්ගලානුරෝපණය. That is it. So that is a technique. So it is used here. ප්‍රශ්නේදී ඒක අහලා නැහැ, but keep that in your mind. And explain his situation. එයාගේ situation එක මොකද්ද? See what's it? Vulnerable, restricted, discriminated or prejudiced. You can use any word out of these, but these are the accepted. දැන් මේ cage bird in a situation එක මොකද්ද? He is vulnerable, asking for freedom, restricted. His freedom is restricted, if not discriminated. That means we can say that එයාගේ තියෙන නිදහසේ අයිතිය discriminate කරලා උල්ලංඝනය කළා, discriminated. And prejudiced. එයාව අගතිගාමී කරලා in සිංහල එයා අගතියට පත් වෙලා ඉන්නේ. So you can use any of these words vulnerable, restricted, discriminated or prejudiced. That is his situation. මෙයාගේ තත්වය. ඒ උත්තරයට එන්න පුළුවන් වෙන්නේ දරුවනේ ඔබ ලිටරචර් කරලා ඔබ poem එක ඉගෙනගෙන background එක contextual meaning එක ඒත් එක්කම අපි කියන මේ techniques වලින් දෙන දේ ඔක්කොම එකතු කරලා ඔබ educated intellectual යම් කිසි තැනකට ඇවිල්ලා ඉන්න නිසා අදහසකට ඇවිල්ලා ඉන්න නිසා. So that is what we call literature. හොඳ අවබෝධයක් තියෙන්න ඕනේ poem එක සම්බන්ධයෙන් අපේ නංගිලා මල්ලිලාට මේ ප්‍රශ්න වලට උත්තර ලියන්න නම් එහෙම නේද නිෂා මිස්? සාමාන්‍යයෙන් කෙනෙක් poem එක කියවලා යශෝදරා මේ උත්තර ටික දෙන්න බෑ. ඒකට ඔක්කොම ඉගෙනගෙන ස්ටඩි කරලා තියෙන්න ඕන බෑග්ග්‍රවුන්ඩ් එකත් එක්කම. සහ ඒ අන්තර්ගත වෙන්න ඕනේ වචන ගැනත් හොඳ අවබෝධයක් ඔබට තියෙන්න ඕනේ. Lost his freedom is another one. What is the significance of his singing? දැන් අපිට මේ poem එක පුරාම කියනවා දරුවනේ එයා දෙන්නෙක් sing කරන විදිය. එක්කෙනෙක් තමයි free bird and the other one is the caged bird. එතකොට දැන් අහනවා caged bird ගේ singing එකේ significance එක මොකද්ද? සුවිශේෂීත්වය මොකද්ද? We know that caged bird sings asking for freedom. He is urging freedom. එයාට නිදහසයි ඕන වෙලා තියෙන්නේ. එයාට නිදහස ඉල්ලන්න තියෙන එකම weapon එක මොකද්ද? Only his sound. මොකද අපි කියනවා එයාගේ feet are tied. එයාගේ feet කකුල් ගැට ගහලා. එයාගේ wings clip කරලා. එහෙනම් එයාට වෙන කිසිම action එකකට යන්න බෑ. So in that case he has only his voice. That is why he is raising his voice urging for freedom. සරලවම කිව්වොත් මේ cage bird වෙන විදිහක් නෑ දරුවනේ නිදහස ඉල්ලන්න. එකම දේ එයාගේ හඬ නගන්න විතරයි යාට පුළුවන්. That is what black Americans did. So that is the background. ඒක තමයි ඇමරිකාවේ black American ලටත් තිබුණේ. ඔවුන්ගේ හඬ තමයි නැගුවේ ඔවුන්ට නිදහස ඉල්ලලා. So the answer comes with that. What is the significance of his singing? It is the only weapon he has got to fight for his rights.
එයාගේ rights වෙනුවෙන් එයාට fight කරන්න තිබ්බ එකම weapon එක. එයාගේ හඬ. So if you write down all these answers correctly, easily you will be able to get 5 marks. දැන් අපේ නිශාමිස් මේක කියලා දුන්න විදිහට අපිට තේරෙනවා ඔබට නගේ මල්ලිය තේරෙනවා කොච්චර සරල විදිහට නිශාමිස් මේක කියලා දුන්නද සහ ඔබට ඒක අවබෝධ වුණාද කියන එක. ඇත්තෙන්ම දැන් නිශාමිස් අපේ නංගිලා මල්ලිලා සමහර අය හිතනවා වෙන්නට පුළුවන් දැන් නිශාමිස් පටන් ගන්න ඉද්දිත් කිව්වා අපේ වැඩසටහන ආරම්භයේදීත් කිව්වා මේක මෙවර අපොස සාමාන්‍ය පෙළ නංගිලා මල්ලිලාට විතරක් වැදගත් පාඩමක් නෙවෙයි ඉදිරියේදී සාමාන්‍ය පෙළ විභාගයේ ලියන්න ඉන්න නංගිලා මල්ලිලාටත් වැදගත් පාඩමක් කියලා. ඉතින් අර මිස් කිව්වා වගේම හරිම සරල විදිහට ඔබ මේක තේරුම් ගැනීම තමයි අත්‍යවශ්‍ය වෙන්නේ. එහෙම නේද මිස්? දයාශෝදරා අපේ දරුවන්ට තියෙන ප්‍රශ්නයක් තමයි අපි දැන් අවුරුදු 10ක් 12ක් ශාස්ත්‍රයේ මේක දැකපු දෙයක් තමයි අපේ දරුවෝ සමහරලාට කන්ටෙන්ට් එක ගැන නොලෙජ් එක හොඳටම තියෙනවා. හැබැයි ප්‍රශ්න පත්‍රයකට උත්තර දී ගන්න තමයි අපේ දරුවන්ට බැරි. සමහරලාට මම හොඳට දන්නවා. මට හැබැයි උත්තර ලියා ගන්න බෑ. එහෙම නැත්නම් මම උත්තර ලිව්වට පස්සේ මට ලකුණු අඩුයි. ඇයි මෙහෙම වෙන්නේ? මෙහෙම වෙන්නේ දරුවනේ ඔබට ඔබේ පේපර් එකේ ප්‍රශ්න වලට උත්තර ලියන්න ඕන විදිහ ඔබ අවබෝධ කරගෙන නැහැ. ඒකට කොහොමද අපි රීච් කරන්නේ කියන එක ඔබ දන්නේ නැහැ. that is it. ලිටරචර් වල ගොඩක් වෙලාවට වෙන දෙයක් මේක. ඔබ හොඳට poems ටික කියවලා තියෙනවා. ඔබ හොඳට familiar context එක ඔබ හොඳට දන්නවා. හැබැයි ඔබ උත්තර ලියදී ඔබ හිතන්නේ මේ දේවල් තමයි අපි හිතන්න ඕන කියන කාරණේ. so this is it. ඒකයි අර යශෝදරා කිව්වා වගේ මමත් කියන්නේ මේක අලුතෙන් grade 10 වලට ආපු දරුවන්ට දැන් grade 11 වල ඉන්න දරුවන්ට ඒත් එක්කම තව batch එකක් ඉනවා මේ පාර අපි මේ especially target කරන මේ පාර මැයි වල O level ඉන්න දරුවෝ ටික. so for all these students this is an important and valuable lesson how to answer the examination paper. okay, let's go to the other example. මම තාමත් ඉන්නේ section A එකේ part 1 වල contextual questions වලට කොහොමද අපි උත්තර ලියන්නේ කියන එක. Now there's another one. I didn't stop for my parents. I didn't stop to knock on the door of my parents' room, which was next to ours, on the right as we ran out. So what's this? Now you know this is not a poem. Now this is taken out from what? This is Wave. Wave means Wave, a memoir by a Sri Lankan writer, Sonali Dharaniyagala. අපි wave කියන මෙමාය එකට එද්දි දරුවනේ අපිට prose passages 4ක් තියෙනවා. ඒ කියන්නේ අපිට ගද්‍ය රචනා කොටස් 4ක් තියෙනවා අපේ syllabus එකේ. එකක් තමයි ඔබ දන්නවා Lumber Room by Saki, that's a short story. And when we come to Nightingale and the Rose, it's a fairy tale. And when we come to the other one, that is we call that Lahore Attack, it is a speech made by Kumar Sangakkara at Colin Cowdley, and the other one is a memoir. අපිට තියෙන prose passages 4 වර්ග 4ක්. memoir එකක් කියන්නේ එයාගේ original experience එක එයා සිහි කැඳවමින් ලියන ලද දෙයක්. එහෙනම් මේක memoir එකක්. අපි කියනවා wave. wave කියන්නේ about what? යශෝදරා මේ wave එකේදී කතා කරන්නේ 2004 අපි මුහුණ දීපු සුනාමි ඉවෙන්ට් එක ගැන. සුනාමි disaster එකේදී සොනාලි දරණියගල and her family. එයාට එයාගේ පවුලේ ඔක්කොම අහිමි වෙනවා. එයා ශ්‍රී ලංකන් කෙනෙක්. එයා ඊට පස්සේ කීප වතාවක් සුයිසයිඩින් වලට try කරනවා. මොකද ඒ තරම් එයාට ඒක දැනෙන දෙයක් වෙනවා පසු කාලීනව. එයා මේ love කියන theme එක අරගෙන family love and family bond කියන theme එක යටතේ මේ මෙමාය එක මේ කතාව ලියලා තියෙනවා. So this is a kind of a very good writing by a Sri Lankan writer, Sonali Dharaniyagala. So you have to write down Wave by Sonali Dharaniyagala. එහෙම නැත්නම් Wave memoir by Sonali Dharaniyagala. So S capital, D capital, W capital. Make sure that write you the correct one. හොඳයි. අපි පාඩමත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න ආරාධනා කරනවා නංගිලා මල්ලිලා හැමෝටම ජාතික පාසල අඟහරුවාදා දිනය වෙන වෙලා තියෙන්නේ මාසයේ අවසාන අඟහරුවාදා දිනය වෙන වෙලා තියෙන්නේ ඉංග්‍රීසි සාහිත්‍ය විෂයෙන් අපොස සාමාන්‍ය පෙළ විභාගයට පෙනී සිටින ඔබ වෙනුවෙන්. ඉතින් අපි තවත් බොහෝ දේවල් ඔබට රැගෙන එන්නට සූදානම්ින් සිටිනවා. රැඳෙන්න ආරාධනා කරනවා ජාතික පාසලත් එක්ක. Set yogurt. ජය ගන්න වැඩි වෙන්න.
වෙසනිවයි සිත සනසයි සීන ගොඩයි සිනහගෙනෙයි මවිත කරයි සතුට මවයි සමට සුබයි ජයනියතයි දිනුම් ගෙනෙයි දිනුම් ගෙනෙන සැමට ජයනියත සුපිරි ධන සම්පත සංවර්ධන ලොතරැය පරාර්ථකාමී මිනිසුන් ලෝකය තවත් ලස්සන කරයි. That'll probably do. I reckon they're pretty happy. The boys in purple are happy because the captain is back on strike and that could have snuck through, it didn't. He's still to go, Boom Boom. So even Boom Boom's getting excited. They get his field in exactly the right place. The dugout, both of them are up on the field. They realise the importance of this. It is the boys in purple. ඒක ඉස්සරහට සෙල්ලම් කරන්න බෝලයක් නේ. පස්සට යන්නේ මොකද බයද? බය නැතුව ඉස්සරහට සෙල්ලම් කරන්න. අපි ඉන්නව බලා ගන්න. ක්‍රිකට් ගමට සෑම සෙන්සුරාදාවකම උදැසන 11ට. හරි දේ කරන්න හරියට කරන්න කියලා දෙන නුවණයි නුවණත් සවියත් දිරියත් ප්‍රීමා ස්ටෙලා බුද්ධිමත් ඇගේ තීරණය ප්‍රීමා ස්ටෙලා අපි හැමෝම කැමති රැඳී සිටින්න අප සමගම SLT මොබිටෙල් උපහාර අවම ගාස්තුවකට පැකේජ් දෙකක්ම හම්බ වෙන්නෙම පොඩි පොඩි මුදල් තෑගිද එහෙනම් මෙන්න දැවන්ත ජයමල්ලක් සුපර්බෝල් කෝටි 5කටත් වැඩි සුපිරි ජයමල්ලක් සමග සතියේ දින 7ේම අදම ඔබේ සුපර්බෝල් ටිකට්පත් මිලදී ගන්න සුපර්බෝල් සංවර්ධන ලොතරැයියෙන් මේ මල්ලි බබා මේ මම බබෙන් නෙමෙයි හරිද හරි මේක චුට්ටක් ගන්නකෝ ඕක අපෝ මන්නම් බෑ එහෙනම් ඉතින් මැලිබන් චොක්ලට් බිස්කට් කන්න වෙන්නෙත් නෑ මැලිබන් රියල් චොක්ලට් ක්‍රීම් බිස්කට් සතුට බෙදෙන රසට පොඩ්ඩ ඕනම දෙයක් කරයි මේ මල්ලි බබා නම මොකද්ද මැලිබන් රියල් චොක්ලට් ක්‍රීම් බිස්කට් හොඳයි ඔබ නැවතත් ජාතක පාසල සමගින් අපි මතක් කරනවා නංගිලා මැලිලා ඔබ සියලු දෙනාටම ජාතක රූපවාහිනී ජාතික පාසල නිල YouTube නාලිකාවට පිවිසලා ඒකත් subscribe කරන්න ඔබට මගහැරුණු පාඩම් තියෙනවා නම් පසුගිය මගහැරුණු පාඩම් ඔබට එතනට ගිහිලා බලලා ඒ වගේම ඔබට ඒවා නරඹුවාට පස්සේ නොතේරෙන දේවල් තියෙනවා නම් ඔබට හැකියාව තිබෙනවා පුංචි කමෙන්ට් එකක් දාන්න අපි අපේ ඉදිරි පාඩම් වලදී ඔබට අපහසු දේවල් ඔබේ කමෙන්ට් බලලා ඔබට පුළුවන් විදිහට අපි උත්තර දෙන්නට සූදානම් වෙලා ඉන්නවා. ඉතින් අපි නිෂා මිස් පැත්තට යමු මිස් කරගෙන යයි පාඩමේ ඉතුරු ටික. Yeah, we were talking about a wave. That means we have taken a contextual question from that, and this is the B part. What is the situation described in these lines? අර අපි එළියට දුවගෙන ගියා. We didn't wait to knock on the rooms. Our parents කියන කොටසේ අපි හිටියේ. So what is it? That means she's fleeing away from the tidal waves. ඒක සිද්ධ වුණේ මොන වෙලාවේද? එයා අර සුනාමි රැලෙන් එයා පලා යන අවස්ථාවේ fleeing. එයා ඔබට මතක ඇති එයාගේ පුතාලා දෙන්නයි එයාගේ හස්බන්ඩ් එක දුවගෙන යනවා. හැබැයි she couldn't knock on the door of their parents. එයාට එයාගේ දෙමාපියන්ගේ කාමරයට knock කරන්න බැරි වුණා. ඒකත් එක තමයි මේ කොටස ලියවෙන්නේ. So the next part, who are ours? මේකේ ours කියලා එක තැනක කියනවා. කවුද මේ ours කියන්නේ? අපි කියලා හඳුන්වන්නේ මෙතන Steve, husband, Sonali is the narrator and her sons. These are easy questions. And the final one, what are the feelings of the speaker? මෙතන තමයි ඔබේ understanding and response බලන්නේ අපි. මේ speaker ගේ feelings මොනවද? ඒ කියන්නේ අපි මුළු කතාව ගැනම නෙවෙයි කතා කරන්නේ අපිට දීලා තියෙන context එක. දීලා තියෙන context එකේ තියෙන්නේ මට මගේ parents ලාගේ room එකට knock කරන්න බැරි වුණා. එතන තියෙන්නේ යශෝදරා ඇත්තටම guilty feeling එකක්. එහෙම නැත්නම් repentance. අපි පසුතැවෙනවා අපිට ඒ දේ කරන්න බැරි වුණා කියලා. මොකද ඒ ඔක්කොමල්ලා මේ tsunami වලින් නැති වෙන නිසා. දැන් ඒ නිසා අපි දන්නවා කතාවත් එක්ක background එකත් එක්ක that is guilty. එහෙම නැත්නම් repentance or regret. අපි කනගාටුවට පසුතැවිල්ලට සොනාලිපත් වෙලා ඉන්නවා කියන දේ තේරුම් ගන්නවා. So that is that. Okay, now
we can go to section 1 part B. part B එකේ ඔබ දන්නවා දරුවනේ ප්‍රශ්න අහන්නේ ලකුණු 10ක් දෙනවා. ඔබට දීලා තියෙන novels 3න් ඔබ පාසලේදී හෝ එහෙම නැත්නම් ඔබ කැමති තෝරාගත් novel එකකින් ඔබට answer කරන්න පුළුවන්. novels 3ෙන්ම ප්‍රශ්න අහනවා. You know who are they? One is that is what we call that Bringing Tony Home by Tissa Besekara, and the other one is Mark Twain's Prince and the Pauper, and the other one is R.K. Narayan's Vendor of Sweets. So today I have taken a question from Vendor of Sweets since many of the students use that, but you will get other questions also in your O-level paper. So look at this. In this part B, testing areas. මොනවද ඔයගොල්ලන්ගෙන් බලාපොරොත්තු වෙන්නේ? Paragraph or passage selected from the prescribed novels will be given. දෙනවා. Then identification. දරුවනේ මෙතන identification කියලා කියන්නේ අර කලින් contextual questions වල කියපු identification නෙවෙයි. ඒ කියන්නේ එතනදී අහුවේ ටෙක්ස්ට් එක මොකද්ද ඕත කවුද කියලා. හැබැයි මෙතනට ආවම identification කියලා අහන්නේ ඒ situation එකයි ඒ අදාළ කතාවේ දීලා තියෙන passage එක තමයි අපි identify කරන්න ඕන. කොතන කොහොම සිදු වුණාද කියන එක. So that is it. මේක වරද්ද ගන්න එපා. Identification you will get 2 marks and comprehension. ඒ අතරෙත් අවබෝධ ප්‍රශ්නයක් ඔබෙන් අහනවා you will get 2 marks and application. application කියන ඔබ කොහොමද යොදාගන්නේ විශේෂයෙන්ම මෙතනදී අහන්නේ සමහර වචන කොහොමද apply කරලා තියෙන්නේ context එකට. ඒ කියන්නේ ඒවයේ contextual meaning එක මොනවද? ඔබ දන්නවා සමහර වචන ඉංග්‍රීසි භාෂාවේ ඒවයේ තියෙන තේරුමට වඩා වෙනස් තේරුමක් තමයි context එකට ආවම තියෙන්නේ. ඒ කියන්නේ passage එකේ තියෙන තේරුම වෙනස් වෙන්න පුළුවන්. එහෙනම් ඒ application එක මොකද්ද? ඒ වචනවල යෙදුම තේරුම මොකද්ද? And the response. That means your own response to a question. ඔබ කොහොමද ඒකට උත්තර දෙන්නේ කියන කාරණාව. So look at this. Read the following extract and answer the questions below it. So I have extracted Vendor of Sweets. ඔබ දන්නවා Vendor of Sweets කියන්නේ R.K. නාරායන්ගේ මල්ගුඩි days. එහෙම නැත්නම් මල්ගුඩි දවස කියන සීරීස් එකත් එක්ක ආපු කතාවක්. ජාතික රූපවාහිනියටත් යශෝදරා ඒ සම්බන්ධයෙන් ලොකු අයිතියක් තියෙනවා. මොකද ජාතික රූපවාහිනියේ මල්ගුඩි days විකාශය වුණා. එතකොට මල්ගුඩි days කියලා කියන්නේ මල්ගුඩි කියලා කියන්නේ ඇත්තටම fictional town එකක්. ඇත්තටම එහෙම town එකක් ඉන්දියාවේ නැහැ. ඒක R.K. නාරායන්ගේ fictional. එයා fictional වලට හදාගත්ත නගරයක්. So ඒකේ තමයි මේ Vendor of Sweets කියන කතාවත් නිර්මාණය වෙන්නේ. What is there to keep her happy? Cried Marley. This is a miserable place with no life in it. She was used to a good life. She came here to work and she is going back because she has no work to do. Jagan swallowed back the words he wanted to blurt out. But she is sweeping and cleaning the house. This is a big house and she has enough work to keep her engaged for a whole day. What more does she want? This is a small paragraph. අපි novel එකෙන් ගත්ත paragraph එකක්. Okay, then let's look at the questions. Who is referred to as she? What is the situation? ඒක තමයි identification එක. Situation එක මොකද්ද? මේ characters මොනවද? එහෙනම් you know that she is Marley's wife. That means Grace. Grace. Grace is a character there. What is the situation? The situation is she is going to leave Mali. That means she is to go back to America, leaving Mali. So that's the situation. Why is she going back? Comprehension. Because the business is not successful. You know that the business of storytelling machine of Mali, it was not successful, and Mali says, Jagan, that Grace is to go back. She has no work to do. You have to write down the both things. Explain the meaning of these words and phrases. මේක තමයි දරුවනේ අපි application කියලා කියන්නේ කොහොමද යොදාගෙන තියෙන්නේ මෙන්න මේ වචන දෙක මේ අදාළ passage එකේ. Miserable, miserable. සිංහලෙන් නම් මේකට අපි සාමාන්‍යයෙන් යශෝදරා අර කාලකන්ණි වගේ නමක් තමයි කියන්නේ සිංහලෙන් miserable. මෙතනත් කියන්නේ wretched, wretched, unhappy. Both are accepted. Blurt out. blurt out කියන අපි කියන්නේ එකපාරට හිතන්න නැතුව එමක් ටක් ගාලා කියලා දාන්නේ blurt උනා එක කියලා. අපි හිතන්න නැතුව කියලා දානවා. හැබැයි මෙතනත් ඒ අදහසමයි එන්නේ. say something suddenly. ටක් ගාලා මොන හරි කියන විදිහ abruptly. හිතාමතා නැතුව ටක් ගාලා යමක් කියවෙනවා blurt කියන අදහස. Then the last part of this is comment on the perspectives of these two characters regarding the role of a wife or woman
what thematic concerns are related to this. මෙතන දරුවනේ ඔයගලන්ට සාමාන්‍යයෙන් වචන 30 40ක පොඩි පැරග්‍රාෆ් එකක් ලියන්න වෙනවා ලකුණු 4ක් ගන්න. ප්‍රශ්න දෙකක් අහනවා. එකක් තමයි perspectives of these two characters. මේ wife එහෙම නැත්නම් woman කියන කෙනා ගැන මේ චරිත දෙකේ අදහස මොන වගේද? මොන වගේ අදහසක්ද තියෙන්නේ? අනිත් එක තමයි මේ කොටසෙන් හෙළිදරව් වෙන themes මොනවද? තේමා මොනවද? අදාළ කොටසේ විතරයි. ජගන් කියන කෙනා අපිට තේරෙනවා දරුවනේ ජගන් හිතන්නේ කාන්තාවක් කියන්නේ සාමාන්‍යයෙන් ගෙදර දොර අතපතු ගාගෙන එහෙම ඉන්න ඕන කෙනෙක්. එහෙනම් එයා ස්ටීරියෝටිපිකල් පර්ස්පෙක්ටිව් එකක් එහෙම නැත්නම් ටිපිකල් ජෙන්ඩර් රෝල්ස්. අපි කියන ටිපිකල් ජෙන්ඩර් රෝල්ස් කියන්නේ ගැහණු කෙනා උයලා කරලා ගේයස් කරන් ඉන්න ඕන, හස්බන්ඩ් හම්බ කරන්න ඕන වගේ අර ටිපිකල් හැදිලා තියෙන ජෙන්ඩර් රෝල්ස්. මේ කාන්තාව මේක කරන්න ඕනේ, පිරිමියා මේක කරන්න ඕනේ කියන එයා ටිපිකල් දැන් ට්‍රැඩිෂනල්, කන්වෙන්ෂනල් and stereotypical ඒකාකිකයි එකම විදිහට තමයි එයා දකින්නේ. So when we come to Mali, it's a modern perspective. Mali කියන්නේ පුතා ඊළඟ ජෙනරේෂන් එකේ පුතා හිතන්නේ කාන්තාවක් වුණාම මේ වැඩ කරලා ඒවට සම්බන්ධ වෙලා earn කරලා modern perspective එකක ඉන්නේ. entrepreneurship එයා හිතනවා කාන්තාවක් ව්‍යවසායකයෙක් වුණාට ගැටලුවක් නැහැ කියලා. එතකොට themes මොනවද කතා කරන්නේ? මේ කොටසෙන් අපිට highlight වෙනවා දරුවනේ generation gap එක. That means modernity versus conventional things. That means tradition versus modernity, and also the marriage. Tradition versus modernity. Marriage එකෙත් ඉස්සර කාලේ husband මොනවද බලාපොරොත්තු වෙන්නේ, modern generation එක මොනවද බලාපොරොත්තු වෙන්නේ කියන themes කතා කරනවා. ඉතින් මේ ටික එකතු කරලා you have to write up a good answer with your own creations. ඉතින් ඔය ටික හරියට ලිව්වොත් ලකුණු 10ක් ලැබෙනවා. Now you come to the second part. ඒ කියන්නේ මං ගාව මේ second part එක තියෙනවා. අපිට මේක පොඩ්ඩක් close එකක් දෙන්න පුළුවන් නම් මේක අපේ ගිය අවුරුද්දේ paper එකේ එක පිටුවක ඔබට තියෙනවා ප්‍රශ්න 14ක්. මේ තියෙන්නේ අපිට 2022-23 අවුරුද්ද වෙනුවෙන් දීපු O level paper එක. ඉතින් මෙතන you know every question is labeled. ඔබට questions ඔක්කොම මේක label කරලා තියෙනවා. ඒ කියන්නේ poetry වෙනම, drama වෙනම, prose වෙනම, fiction වෙනම ප්‍රශ්න අහලා තියෙනවා. මොනවද බලන්නේ? මෙතෙන්දි තමයි දරුවනේ එක ප්‍රශ්නයකට ලකුණු 15 ගානේ ප්‍රශ්න 4ට ලකුණු 60ක් ලැබෙන්නේ. සරලව කිව්වොත් මේ තමයි ඔබේ විචාර ප්‍රශ්න. අපි කියන්නේ විචාර ලියන්න ඕන කියලා. මෙන්න මේක තමයි ඒ ප්‍රශ්නේ. So section B essay typed from 40 questions from each poetry, drama, prose and novel, only 4 questions to be answers. You have to write down only 4. Expected abilities to demonstrate ability to analyze and address the question. You have to address and analyze the question. අපි බලමු මේවා කරන්නේ කොහොමද කියලා. Selection of relevant contents and organize and answer. කොහොමද අපි ප්‍රශ්නයකට උත්තරයක් ගොනු කරගන්නේ? Relevant to the question. විශේෂයෙන්ම answer එක අපි relevant කරන්න ඕන question එකට. අපේ දරුවෝ කරන ලොකු වැරැද්දක් තමයි දරුවනේ. මේක ඔබ avoid කරගන්න ඔබ ගාවක් තියෙනවා නම් ඔබ හිතනවා හරි prose 4 මේනවනේ 4න් ඔබ එකකට generally ලෑස්ති වෙනවා. එතකොට ඔබ ලෑස්ති වෙන්නේ general උත්තරයකට. ඒ කියන්නේ පොදු උත්තරයකට, common answer එකකට. හැබැයි මතක තියාගන්න ප්‍රශ්න පත්‍රයේ අහන්නේ වෙන විශේෂිත ප්‍රශ්න කොටසක්. highlight කරන්නේ එක කොටසක්. ඒ අදාළ novel එකේ හෝ prose එකේ එක කොටසක්. poem එකේ වුණත් කොටසක්. ඒ නිසා general answers වලට ලෑස්ති වෙනවට වඩා හොඳට poem එක ගැන, prose එක ගැන, drama එක ගැන, novel එක ගැන understanding අවබෝධයෙන් ප්‍රශ්න වලට උත්තර ලියන්න ලෑස්ති වෙන්න. එක එක theme එකට අදාළව quotations, context වෙන් කරලා ඔබ short notes හදා ගන්නවා නම් ඔබට ඉතාම පැහැදිලිව ප්‍රශ්න වලට උත්තර ලියන්න පුළුවන්. මොකද විචාර කියවගෙන යද්දී යශෝදරා අපිට තේරෙනවා මේගොල්ලෝ මේ පොදුවේ ඕක සරලව කිව්වොත් වටේ ලියන්නේ. to the point නෙවෙයි. ඊට පස්සේ අහනවා ඇයි මේකට ලකුණු අඩු කියලා දැන් අපෙන් එහෙම. එතකොට අපි point out කරනවා මේ බලන්න මේ quotation එක මේ question එකට match වෙන්නේ නැහැ. ඒක වෙන්නේ දරුවනේ ඔබ ප්‍රශ්නය හරියට අවබෝධ කරගන්න නැතුව එහෙම නැත්නම් පොඩ්ඩක් කම්මැලිකමට general උත්තරයක් ලියන්න උත්සාහ කරන එකේ. හරි. බලන්න කොහොමද උත්තරයක් specify කරලා ලියාගන්නේ. Writing with correct grammar and spelling, looking at the material critical. ඒ කියන්නේ බොහොම අපි කියන විචාරයක් විදිහට critically evaluate කරලා අපි මේක උත්තර ලියන්න ඕන with correct grammar and spelling. ඒක අනිවාර්යයෙන්ම literature වලදී බලනවා. මේ බලන්න expected skills මොනවාද කියලා. Identification, whether you identify the text, and your comprehension ability, application, analysis, synthesis and evaluation. Part 1 එකේ වගේම තමයි section B එකේදීත් ඔබෙන් බලන්නේ මේ කොටස් ටිකම තමයි. Okay, then
ලකුණු හම්බෙන්නේ කොහොමද? ඔබට මේකේ ලකුණු හම්බෙන්නේ 15න් ඒ ලකුණු හැදෙන්නේ content එකට. ඔබ අඩංගු කරන කරුණු වලට ලකුණු 6ක් හම්බෙනවා. organizing and familiarity. ඔබ කොච්චර organize වෙලා තියෙනවද? 5 marks. language, grammar and correct spelling 4 marks. tips to arrange content in a format. අපි කොහොමද මේ format එකට හරියට content එක හදාගන්නේ? ඉස්සෙල්ලාම දරුවනේ sort out the facts relevant to the question only. ඒ question එකට අදාළ facts ටික තෝරගන්න, කරුණු ටික තෝරගන්න අපේ material එකෙන්. cohesion or close relationship between the facts. ඒ අදාළ facts වල එක ළඟ relationship එකක් තියෙන්න ඕන, ගැළපීමක් තියෙන්න ඕන, සහ සම්බන්ධයක් තියෙන්න ඕන. relevant quotations. ඒකට ගැළපෙන quotations. එහෙම නැත්නම් අපිට මතක ඒවා නෙවෙයි. අපි ඒකට ගැළපෙන quotations ගන්න ඕන. dividing the answer into paragraphs with appropriate introduction and conclusion. ගැළපෙන ආරම්භයක් සහ අවසානයක් එක්ක හැම paragraph එකකටම මේ ටික අපි කඩා ගන්න ඕන. building up arguments. You have to say, okay, this happens in this way because of this. So that is your argument, like that. So let's see how do we do this. හරි. අපි බලමු මේක කරන්නේ කොහොමද කියලා නේද? අපි දැන් example එකක් එක බලද්දි that will be very clear for you all. Now look at this. Now this is a long answer, that means essay typed question. Emily Dickinson illustrates nature as a perfectly balanced system which does not need an outside intervention. In her poem, A Bird Came Down the Walk. Discuss. අපි දන්නවා poetry වල අපිට nature යටතේ poem එකක් එනවා A Bird Came Down the Walk කියලා. Okay? එහෙනම් ඒක ලියලා තියෙන්නේ Emily Dickinson. එතකොට question එක වෙන්නේ දරුවනේ මේ බලන්න. එයා කියන්නේ nature as a perfectly balanced system. ඔබ question එක sort out කරගන්නවා කියන්නේ මෙන්න මේකයි. ඔබ උත්තර ලියන්න ඕන Emily Dickinson කොහොමද පෙන්නන්නේ nature එක perfectly balanced system එකක් විදිහට. ඊට පස්සේ ඔබ කියන්න ඕන ඒ Emily Dickinson poem එකේදී කොහොමද කියන්නේ nature doesn't need an outside intervention. සබහා ධර්මයට පිටතින් බලපෑම් පිටත දේවල් අවශ්‍ය වෙන්නේ නැහැ. එයා self sufficient කියලා කොහොමද Emily Dickinson poem එකේ පෙන්වන්නේ කියන එක. එතකොට ඔබ ඒ කොටස් දෙක එකතු කරලා තමයි ප්‍රශ්නෙට උත්තරේ ගොඩනගන්න ඕන. That means a balanced system කියන එක පෙන්වන්න ඕන. ඒකට ගැලපෙන quotations ගන්න ඕන. ඒත් එක්කම it doesn't need an outside intervention කියන එකත් පෙන්වන්න ඕන. ඔබ දන්නවා poem එකේදී වෙන්නේ කුරුල්ලෙක් කොහොමද යාග සභාදහමත් එක්ක එයා ඩිපෙන්ඩ් වෙලා යන්නේ. ඒත් එක්කම outside intervention එකක් විදිහට මිනිස්සෙක් එයාට පාන් කෑල්ලක් දානවා නේද? crumb of bread. එයා ඒක ගන්නෙ නෑ. එයා එතනින් ඉවත් වෙලා යනවා. එතන මේ කතාව තුළ තියෙන මේ අදාළ කාරණා දෙක. balance system එකයි it doesn't need an outside intervention කියන එකයි අපි උත්තරයට ගන්න ඕන. ඒක තමයි අපි organize කරගන්න ඕන මේ විදිහට. ඒ තුලදී මොන වගේ දේවල්ද කතා කරන්න පුළුවන්? සබහා දහම balance system එකක් විදිහට elegant දෙයක් කියලා අපිට පෙන්වනවා. elegance, beauty of the bird and the way how he reacts. මේ කොටස් වලින් පෙන්වනවා සබහා දහම කොච්චර elegance ද කියන එක. and horror mixed with elegance. ඒත් එක්කම සබහා දහමේ තියෙන පොඩි horror ගතියක්. ඒ කියන්නේ යශෝදරා මේ poem එකේ කියනවා he bit an angle worm in halves. ඒ කියන්නේ පණුවෙක්ව දෙකට කඩලා කනවා. ඒක තමයි සබහා දහමේ සාමාන්‍ය විදිහ. එතකොට ඒක කොහොමද mix වෙන්නේ මේ horror and elegance? That is it. ඒක තමයි යාගේ සාමාන්‍ය රටාව සබහා දහම. and self sufficiency. ඔබට මතක නම් ඊළඟ පාර එයා බීටල් කෙනෙක්ව මග ඇරලා යනවා. ඒ තමයි එයා කාලා ඉන්නේ. එයා self sufficient දැන්. එයාට තවත් කෑම තියෙනවා. නමුත් ඒක අවශ්‍ය නැහැ. self sufficient. ඒතර මේවා තමයි quotations ඔබ පාවිච්චි කරන්න ඕන. tolerance and selectivity. again instinct for survival, vigilance. ඔබ දන්නවා මේ poem එකේදී අපි කියනවා එයා හොඳට දෙපැත්ත බලනවා. vigilance, දැඩි අවධානයෙන් ඉන්නේ. ඒව ගැන හොඳ අවබෝධයක් ඇතුවයි ඔබ උත්තර ලියන්න ඕන. dignity. තමුන්ගේ dignity එක තියෙන නිසායි පිටින් හම්බෙන පාන් කෑල්ල කන්න යන්නේ නැත්තේ. that is dignity. and beauty and delicacy. ඔබ දන්නවා එයාගේ flight එක. ඒ කියන්නේ එයා පියාඹල යන විදිහ පේනවා කොච්චර ලස්සනයිද කියලා. ඒතර එතන තියෙනවා similes පාවිච්චි කරලා. එහෙනම් මේවා එකතු කරගෙන ඔබට elegance එහෙම නැත්නම් සබහාදහම balance system එකක් කියලා පෙන්වන්න පුළුවන්. and human intervention එක අවශ්‍ය නැහැ කියලා පෙන්වන්න rejection of human intervention කොහොමද? එයාට crumb එක දීපු ගමන් bread crumb එක එයා
එතනින් පියාඹලා ඉවතට යනවා. That is human rejection. He rejects that like that. And human pettiness. මිනිසුන්ගේ තියෙන සබහා දහමත් එක්ක බලව මිනිසුන්ගේ තියෙන pettiness පහත් බව තමයි අපි සබහා දහමට බාධා කරන්න යනවා. ඒකේ on run එකට අපි ඉඩ දෙන්නේ නැහැ. උදව් කරන්නේ නැහැ. ඉතින් කුරුල්ලෝ කියන්නේ මෙතනදී කුරුල්ලා පෙන්වන්නේ එයා සාමාන්‍ය සබහා දහමත් එක්ක එයාගේ රටාවේ යනවා. මිනිස්සු ඒකට බලපෑම් කරනවා. සබහා දහම ඒක ප්‍රතික්ෂේප කරනවා කියන කාරණාව තමයි poem එකේ තියෙන්නේ. ඉතින් ඔබට පේනවා ඇති කොහොමද අපි මේ ප්‍රශ්නෙට උත්තර ලියන්නේ? How should we answer the question by organizing the facts? ප්‍රශ්නේ හරියට තේරුම් ගන්න, අදාළ කොටස් පැන්සලකින් highlight කරගන්න and then you can organize your facts. Yashodhara, this is going to be the last. Okay. Another one. දැන් මම තව poem එකක් ගත්තා. ඔබට මේ කොටසම පෙන්වන්න කොහොමද long answer එකකට උත්තර ලියන්නේ? මොකද ගොඩක් අයගේ request එකක්. Okay, now look at this. Discuss how the poet creates a hostile situation with mounting tension in the poem Breakfast. ඔබ දන්නවා අපිට ප්‍රංශ poem එකක් තියෙනවා ජේකස් ප්‍රිවර්ඩ්ගේ. අපි කියනවා ඒකට breakfast. ඒක couple එකක් husband and wife ගේ. එහෙම නැත්නම් couple එකක breakfast incident එකක් එක්ක තියෙන පොඩි කතාවක් ඇති වෙන්නේ. මේ breach of communication එහෙම නැත්නම් දෙදෙනාගේ sannivedana නැතිකම නිසා දෙදෙනා කොහොමද එකිනෙකාට වෙනස් විදිහට ප්‍රතිචාර දක්වන්නේ කියන කාරණාව. So in that case, look at this. Discuss how the poet creates hostile situation. එදිරිවාදී situation එකක්. Husband versus wife. කොහොමද ඒක ඇති කරේ? එහෙනම් ප්‍රශ්නේ එක කොටසක් තමයි ඒක. Hostile situation එක ඇති කරපු විදිහ පෙන්වන්න ඕන. You have to show that by your answer. And with mounting tension. Mounting tension එක කියන්නේ එකට එකට වැඩි වෙන tension එක පෙන්වනවා. ඒ කියන්නේ කතා නොකර දිගට මේක යද්දි කොහොමද මේ ආතතිය poem එක තුළ වැඩි වෙන විදිහ පෙන්වන්නේ? Mounting tension එක කොහොමද පෙන්වන්නේ කියන එක we have to write. Breakfast තමයි poem එක. So in that hostile situation, here ironic title. Ironic title එක කියන්නේ දැන් අපි කියනවා මේ breakfast. Breaking fast. කෑම නොකා ඉඳලා රාත්‍රියේ උදේ කෑම කන්නේ breakfast එක විදිහට. හරියට දෙන්නේ කතා නොකරම ඉඳලා කතා කරනවා වගේ දෙයක්. That is an ironic title. We call that breakfast. The characters' reactions to each other. අපි කියනවා he poured his milk, he added sugar, he stirred it. එයාම ඔක්කොම කරගන්නවා husband. සාමාන්‍යයෙන් යුරෝපියන් විදිහට lady තමයි ගොඩක් වෙලාවට cup of tea එක හරි cup of coffee එක හරි හදලා දෙන්නේ. හැබැයි මේ poem එකේ කියනවා husband එයාගේ වැඩ තනියෙන් කරගන්නවා. එයත් එක්ක කතා කරන්නේ නැතුව without talking to me, even without looking at me කියලා other party එක wife කියනවා. So they are detached description. Husband ගැන වෙනම කියනවා, wife ගැන වෙනම කියනවා. Breach of communication, that means verbal communication උත් නැහැ, non-verbal උත් නැහැ. Okay? And the husband's attempt to control his emotions. එයා කොහොමද එයාගේ emotions husband control කරගන්නේ? He lit a cigarette, he make rings with that, like that. ඒ වගේ quotations පාවිච්චි කරන්න පුළුවන්. And the wife's yearning for communication. Wife අයදිනවා communication කතා කරන්න අවස්ථාවක් ලැබෙයි කියලා, but it doesn't happen. Frustration and disappointment. අවසානයේ කොහොමද frustrate වෙන්නේ? මේ ඉච්ඡා භංගයට පැමිණෙන්නේ සහ disappointment කනගාටුවටපත් වෙලා අපි කියනවා අවසානයේ ගැහණු අය සාමාන්‍යයෙන් අඬනවනේ යශෝදරා. මේකෙත් අවසානයේ යශෝදරා අපි කියනවා වගේම මේ කතාවේ මේ ගැහණු කෙනා අඬනවා. So that is the disappointment and the frustration. That is how you have to show the hostile situation. And when we quickly come to this one, mounting tension එක. දැන් mounting tension එක ගෙනාවේ දරුවනේ technical usage එකකින්. කියන්නේ තාක්ෂණය එකතු කළා. තාක්ෂණය කියලා කියන්නේ techniques. literary devices පාවිච්චි කළා තමයි ඒක පෙන්වන්නේ. ඒක පොඩි technical උත්තරයක් තියෙන. enjambment. enjambment කියන්නේ දරුවනේ technique එකක් අවිරාම වාක්‍ය. අපි කියනවා run on lines. මේ poem එක ඔබ දන්නවා. ඊටා වේගයෙන් කෙටි වාක්‍යයක් කියන්නේ. He lit a cigarette, he made rings, like that එක ළඟ වාක්‍ය යන්නේ. එතකොට enjambment කියන ටෙක්නික් එක පාවිච්චි කරලා ළඟ වාක්‍යයදී පොඩ්ඩක් ඉක්මනින් කියවෙනකොට ටෙන්ෂන් එක වැඩි වෙනවා. Slow movements, time drags with each action. ඒ දෙදෙනාගේ actions අතර පෙන්වන ලොකු විරාම. ඒ කියන්නේ අපිට දැනෙනවා අතර පොඩි dragging. Drag වෙනකොට අපි emotionally disturb වෙනවා, like that. Slow mechanical actions and show his mental trauma. With that cigarette and all, we show that mental trauma. Frustration, mental agitation of the speaker. That means how frustrated this woman is.
repetition, suspense and curiosity. What will happen next කියන කාරණාව හැම වෙලේම අපිට හිතෙනවා. දැන් දෙන්න කතා කරයිද like that. Tension is mounting in each verse. හැම verse එකකින් verse එකටම මේ විදිහට මේ tension එක mount කරනවා. වැඩි කරගෙන යනවා. එහෙනම් techniques ටික පාවිච්චි කරලා ඔබ ඒ කොටසට උත්තර ලියනවා. ඒ උත්තරය ඔබ balance කරගන්නවා. අර කලින් අපි කතා කරපු hostile situation එකත් එක්ක. So this is how you have to understand the question. So make sure you underline the important parts, and for those parts please make your own paragraphs with suitable quotations. ඒවට ගැලපෙන quotations then there should be minimum 3 relevant quotations in one answer, then only you will be able to get a good mark. එහෙම වුණොත් තමයි අටුම තරමේ 15න් 12ක් 13ක් වගේ හොඳ මාක් එකකට ගිහිල්ලා ඔබට හොඳ A පාස් එකකට ලිටරචර් වල යන්න පුළුවන් වෙන්නේ. So that is it යශෝදරා. ඔව් නිෂා මිස්. රසවත් පාඩමක් කරනකොට වෙලාව යනවා තේරෙන්නේ නැහැ. ඉතින් අද නිෂා මිස් අපිට අපේ නංගිලා මල්ලියට අපස සාමාන්‍ය පෙළ විභාගයට මේ නුදුරේදීම මුහුණ දෙන්නට ඉන්න අපේ නංගිලා මල්ලියට අතිශය වැදගත් පාඩමක් මේ ඉංග්‍රීසි සාහිත්‍ය පාඩම. ඉතින් අපි මේ ආකාරයට තමයි ඔබට මේ පාඩම අද නිෂා මිස්ගේ මඟ පෙන්වීම යටතේ ගෘහරුකම් යටතේ ඔබ වෙත ගෙනාවේ. ඉතින් ජාතික පාසල රූපවාහිනී ජාතික පාසල හැමදාමත් දය දුව දරුවන්ගේ නැන පහදන්නට ඔබ වෙත අපුරු සහ වැදගත් වටිනා වැඩසටහන් ගෙනාවා. ඉතින් ඉදිරියේදීත් අපි ආරාධනා කරනවා ජාතික රූපවාහිනියත් එක්ක එකතු වෙන්න, ජාතික පාසලත් එක්ක එකතු වෙන්න. මෙවන් වූ අපුරු වැඩසටහන් ඔබ වෙත අපි නිරන්තරයෙන් සමීප කරන්නට සූදානම්. ඉතින් අද අපි කතා බහ කළේ ඉංග්‍රීසි සාහිත්‍ය විෂය ගැන. ඉංග්‍රීසි සාහිත්‍ය විෂය කියන්නේ අපස සාමාන්‍ය පෙළ විභාගයට මුහුණ දෙන ඉංග්‍රීසි සාහිත්‍ය විෂය හදාරන අපේ නංගිලා මල්ලියට වැදගත් පාඩමක්. අපි විශ්වාස කරනවා ඔබ පොතකුයි පෑනකුයි තියාගෙන අද පාඩම හොඳට ධාරණය කරගන්නට ඇති කියලා. ඔබට අපහසු දේවල් තියෙනවා නම් මතක තියාගන්න ඔබ අනිවාර්යයෙන්ම ජාතික රූපවාහිනී ජාතික පාසල නිල YouTube channel එකට පිවිස අද පාඩම නරඹා ඔබට අපහසු තැන් පිළිබඳව අපිට කමෙන්ට් එකක් දාන්නට කියලාත් අපි ආදරෙන් මතක් කරනවා. ඉතින් අද අපිට මේ ජාතික පාසල ඉංග්‍රීසි සාහිත්‍ය විෂය ගැන ඔබට අවබෝධ වෙන්නට ඔබට රසවත් හරවත් වටිනාකම් රසත් යන පාඩමක් ගෙනෙන්නට අපිත් එක්ක එකතු වුණේ මාළඹේ ස්ලිට් කැම්පස්හි විලියම් ඇන්ග්ලිස් ආයතනයේ ඉංග්‍රීසි කතිකාචාර්ය නිෂා රත්නායක මහත්මිය. ඉතින් අපි ආදරෙන් නිෂා මිස්ටර් ස්තුතිවන්ත වෙනවා. ඔබගේ වෙලාව කැප කර අද ජාතික පාසලට එකතු වීම සහ අපේ නංගිලා මල්ලිලට මේ විෂය පිළිබඳව වැදගත් කරුණු අවබෝධ කර දෙන්නට අපිත් එක්ක එකතු වුණාට ආයිබෝවන් නිෂා මිස්. හොඳයි. ජාතික පාසල ජාතික මෙහෙවරක් තමයි හැමදාම ඉටු කරන්නේ. ජාතික රූපවාහිනිය ජාතික වගකීම අනිවාර්යෙන්ම ඔබ වෙත ඉටු කරනවා. ඉතින් අධ්‍යාපනය කියන්නේ අනිවාර්ය අංගයක් ඔබේ ජීවිතයට, අපේ ජීවිතයට, රටේ අනාගතයට හැමදාමත් ජාතික රූපවාහිනිය මේ ජාතික මෙහෙවර ඔබට තිරණ කරනවා. ඉතින් අපි ආරාධනා කරනවා හෙට දිනේදීත් නුදුරේදීත් ජාතික පාසලත් එක්ක එකතු වෙන්න. මීළඟ අඟහරුවාදා දිනේදීත් ඉංග්‍රීසි විෂය ගැන සාකච්ඡා කරන්නට අපි සූදානම්. එතෙක් ඔබට සුවදායි සතියක්. ආයිබෝවන්.